කොරෝනා වෛරසේ ව්‍යාප්තිය වැළැක්වීමට ලෝ පුරා රටවල් දැඩි පියවර ගනු ලැබුවද ගෝලීය වසංගතයෙන් ලෝ පුරා 18 ලක්ෂය ඉක්ම වූ ජනතාවක් මිය යා හැකි බව ලන්ඩන් රාජකීය විද්‍යායතනයේ විද්‍යාඥයින් පිරිසක් පෙන්වා දෙනවා. රජයන් මගින් කොරෝනා වෛරස් ආසාධිතයන් පරීක්ෂා කිරීම, වෙන් කිරීම සහ සමාජ දුරස්ථභාවය ක්‍රියාත්මක කිරීම සඳහා දැඩි පියවර ගනු ලැබුවහොත් මිලියන සංඛ්‍යාත ජීවිත බේරා ගැනීමට හැකිවනු ඇතැයි ඔවුන් සඳහන් කළේය. මේ වන විට ලොව පුරා කොරෝනා වෛරස් ආසාධිතයන්ගේ සංඛ්‍යාව 5,31,000 ඉක්මවා ඇති අතර මරණ සංඛ්‍යාව 24,000කට අධිකයි. ලන්ඩන් රාජකීය විද්‍යායතනයේ පරීක්ෂකයන් නව අනාවැකිය නිකුත් කර ඇත්තේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ දත්ත සහ අනුපාත මෙන්ම ජන විකාශ සහ සමාජ සාධක සැලකිල්ලට ගනිමින්ය. කොරෝනා වෛරසය පැතිරීම වැළැක්වීම සඳහා නිසි පියවර අනුගමනය නොකළහොත් වෛරසය ලොව සෑම පුද්ගලයෙකුටම ආසාදනය විය හැකි අතර මිලියන 40ක් ජනයා මිය යා හැකි බවයි ලන්ඩන් රාජකීය විද්‍යායතනයේ පර්යේෂකයන් කියා සිටින්නේ.